ඉතින් මට හිතුණා මේ පුතාලා දුවලා ඔක්කොමලා බයින් ඉන්නේ කියලා. hina මුණක් ඇත්තෙම නැහැ. මේ තෑගි ගන්න ආවෙත් බයින්. අතට දෙන්න දකුණු අතේ වම් අත දීපු අයත් ඉන්නවා. ඉතින් අපි hina වෙලා ඉමු. අපිට දැන් hina වෙන්න තමයි දැන් පුළුවන් වෙලා තියෙන්නේ මේ වෙලාව. ඇත්තටම මම මෙතන මාව මේ නැටුම් කණ්ඩායමක් එක්ක බෙර ගහලා එකගෙන එනකොට ඇවිල්ලා මම මෙතන ඉඳගෙන ඉන්නකොට ඇත්තටම මට හිතුණා මම මේක කොහෙන්ද මගේ මේ ජීවිත ගමන පටන් ගන්නෙ කොහෙන්ද මම මගේ මේ දූලා පුතාලට මේ විස්තරය කියන්නේ ආදරණීය දෙමව්පියන්ට කොහොමද මගේ අම්මා තාත්තා ගැන කියන්නේ කියලා කල්පනා කරා කොහෙන්ද මේක මම කියන්නේ කියලා. ඇත්තටම දුවේ පුතේ ලොකු විස්තරයක් කිව්වා මේ සොහයුරිය. චිත්‍රපටයක් වගේ මගේ ලොකු විස්තරයක් පළ වුණා. නමුත් අපි ආවේ හොඳ මල්ගොඩේ නෙමෙයි. ආවේ බොහොම අමාරුයි. මම ඇත්තටම මගේ කතාව ගොනු කරන්න හදනවා මේ දුවල පුතාලට ආදර්ශයක් ලබා දෙන්න. මේ ආයතනයේට ශක්තියක් ලබා දෙන්න. මේ දෙමව්පියන්ට යම්කිසි ගෞරවයක් ලබා දෙන්න. මම හිතුවා මගේ මේ කෙටි කතාව මම ගොනු කරනවා කියලා. ඇත්තටම මම මගේ තාත්තා ඇඳුම් මහන්නේ. මගේ තාත්තා ඇඳුම් මහන්නේ. තාත්තා වැඩ කරේ හයිඩ්‍රාමනි සමාගමේ කොළඹ. අපි 9 දෙනෙකුගෙන් යුක්ත පවුලක දරිද්‍රතාවෙන් අන්ත අසරණ තත්ත්වයටපත් වෙච්ච පවුලක් අපි. අපි ගමේ ඉඳලා කොටේනේ ගෙවල් වලට ඇවිල්ලා උගාක් අපි ඒ ආభాසයේ ලැබලා ඒ දුක් විඳා. දැන් මේ අපි තෑගි බෙදා දෙනකොට අපේ මේ දෙමළ අපේ ශ්‍රී ලාංකීය හිතවත් දරුවන්ට අපේ ශ්‍රී ලාංකීය හිතවත් දරුවන්ට ඒ තෑගි බෙදා දෙද්දී මට මතක් වුණා මේ අපි කොටේනේ කාෂෙට්ටි වත්තේ අපි හිටියේ. ඒකේ හිටපු දරුවෝ අපෙත් එක්ක මුස්ලිම් බර්ගර් සිංහල දෙමළ සෑම ළමෙක්ම අපේ වත්තේ හිටියා. අපිට හොඳට සාමූහිකත්වයේ පුරුදු වුණා. මගේ තාත්තා මම හිතන්නේ තාම ශක්ති සම්පන්න පියෙක්. එතුමා සතියේ පඩිය ගත්තේ සුමානි පඩිය ගත්තේ. සුමානි පඩිය අරගෙන සුමානෙට දේවල් සැලසුම් කරා. හාල් මෙච්චරයි. පොල් මෙච්චරයි. සීනි තේකොළ මෙච්චරයි. අපිට කන්න දෙන්නේ මෙච්චරයි. අද දවසේ මට පුළුවන් මෙච්චරයි. ඒ විදිහට සැලසුම් කරා. ඒ නිසා මරණ කම්මයා 7-5ක්වත් ණය උන්නේ කොච්චර දුප්පත් උනත් හොඳට සැලසුම් කරා. අපිටත් ඒක පුළුවන් වුණා. ඇත්තටම අපි ඉගෙන ගත්තේ කොටේන ගුණානන්ද විද්‍යාලේ. අපේ දක්ෂතාවයන් අඳුන ගන්න අම්මට තාත්තට කාලේ නැති වුණා. තිබුණේ නෑ ඒගොල්ලන්ට කාලයක්. ඒගොල්ලන්ට තිබුණේ අපිට කණ්ඩ බොණ්ඩ දෙන්නේ කොහොමද? අපිට ඇඳුම් පැළඳුම් ලබා දෙන්නේ කොහොමද? අපේ අද දවසේ ජීවිතේ ගෙවෙන්නේ කොහොමද කියන එක හොයන්න විතරමයි. ඒගොල්ලෝ මොනවක්වත් දැනගෙන තිබුණේ නැහැ. ඉතින් මම තමයි කොටේන ගුණානන්ද විද්‍යාලේ මේ එක දේවල් වලට දක්ෂතා පෙන්නුවා. එක දේවල් වලට. ඉතින් මට හොඳට මතකයි මගේ පන්ති බාර ගුරුතුමියක් හිටියා එන් මාගරට් පෙරේරා ගුරුතුමිය. මේ ගුරුතුමී තමයි මාව ගුවන්විදුලි ළමා මණ්ඩපයට එක්කරගෙන ගියේ කරුණාරත්න අබේසේකර අයියාගේ ළමා මණ්ඩපයට. 1953 අවුරුදු 10යි. මගේ වයස දැන් හොයාගන්න මේකෙත් කිව්වනේ. මම 1943 අගෝස්තු මාසයේ 23 වෙනිදා ඉපදුනේ. මම දැන් මෙහෙම හිටියට මම අවුරුදු 76කුත් ඉවරයි. වයස. මම හිතන්නේ ඒ කුඩා කාලේ ඒ ටීචර් මාව එක්කරගෙන ගියේ එයාම ඇඳුම් හදලා දුන්නා.
අපිට මේ තිබුණේ නෑ හොඳ සපත්තු මේ පුතාලා දානවා වගේ. ඒ කාලේ තාත්තට තිබුණේ නෑ ඒවද අරන් දෙන්න. ඒ කාලේ තිබුණා මේ කට සෙරපු කියලා සෙරපු જાතියක්. ඔය අම්මලා තාත්තා දන්නව ඇති. කට සෙරපු. 730යි 750යි 760 තමයි වැඩි මේක. පාට තීන්ත ගාලා තියෙන. ඕක තමයි දාන් යන්නේ. සපත්තු මේස් දාන ඇතිටියා. මම නම් දාගෙන ගියේ කට සෙරපු. ඉතින් මං එනකොට ටකස් ගාලා සද්ද එනවනේ කට සෙරපු. ඔන්න කට්ටය එනවා කියනවා. තාම ඉන්න මගේ යාළුවෝ. හලෝ කට්ටයා කියලා මට කතා කරන අය. කට්ටය එනවා කියලා. ඉතින් ටීචර් සපත්තු දෙකක් ගෙනල්ලා දාලා හැදුවා ළමා මණ්ඩපෙට අරන් යන්න ගුවන් විදුලියට. ඇඟිලි ඈත් වෙලා කොම ලං කරලා හදලා දාලා දුන්නා. ඉතින් ගිහිල්ලා කරුණාරත්න අබේසේකර අයියට මාව බාර දුන්නා. ඒ කාලේ පුළුවන් දක්ෂතාවයක් තියෙන කෙනෙක්ව ගිහිල්ලා බාර දෙන්න පුළුවන්. ගිහිල්ලා මට මගේ අනාගතේ අතීතේ හොඳට මට මතකයි. වසර 76ක් පහ වුණාට ඒක හොඳට මතකයි මට. ගිහිල්ලා කරුණාරත්න අබේසේකර අයියට කිව්වා පුතේ සර් මේ ළමයා අපේ ඉස්කෝලේ බොහොම දක්ෂ ළමෙක්. හරි දුප්පත්. මෙයාට පුළුවන් නම් උදව් කරන්න කිව්වා. ගුවන් විදුලි ළමා මණ්ඩපෙතේ හිටියා එහෙම. නිකන් හිටිය අවස්ථාවක් තිබුණා. ඕම තියලා එක දවසක් අවස්ථාවක් දුන්නා. ඔබගේ පාමුල සඳුන් ගසක් වී සුවඳ මලින් සැරසෙන්නම් බුදු සාදු සඳුන් ගසක් වෙන්නම් මම සමන් වෙලක් වෙන්නම් කියලා කිව්වා. අවුරුදු 10යි. දැන් ළමා මණ්ඩපේ දැන් මං ඉතින් ඉන්නවා අවුරුදු ගාණක් 4ක් විතර හිටියා. දැන් මේ ළමා මණ්ඩපේ සින්දු කියමින් ඔහොම ඉන්නකොට අමරදේවස ගුවන් විදුලියේ වැඩ. එතුමා එහි යනවා මෙහි යනවා මේ අපි සින්දු කියනවා බලනවා ඔහොම කාලයක් ආවා. ඔහොම ඉන්නකොට එතුමාට හම්බුණා ලංකාවේ පළවෙනි වර්ණ චිත්‍රපටිය 1962 64 චිත්‍රපටිය ආවට අපි 62 සින්දු කිව්වේ. එතුමාට හම්බෙච්ච පළවෙනි චිත්‍රපටිය ශ්‍රී ලංකාවේ පළවෙනි වර්ණ චිත්‍රපටිය මේ කිසිම කෙනෙක් දන්නේ නැති මාව තෝරගත්තා එතුමා මේ චිත්‍රපටියේ ගීත ගායනා කරන්න. මතකනේ පුතාලටනේ ගලන ගඟ කී ජීවිතේ දයාලු ලෝකයේ මිහිර පතා ආදරේ ලපලු නටයි ගං තිරේ ඔන්නෝම කිව්වයිද 1962 අදත් ගුවන් විදුලියේ හැමතැනම තියෙන එදා කියපු ඒ පටිගත කිරීම. ඕම ඉන්නකොට ගුවන් විදුලියේ එකතු වුණා මේ අද ඔයගොල්ලෝ දකින්නවනේ රියැලිටි ෂෝස්. දකින්න නේද පුතේ? ගා තියෙන රියැලිටි ෂෝස්. මෙන්න මෙහෙම තරගයක් තිබ්බා ගුවන් විදුලියේ. ඒකට කිව්වේ යාෂීප් ගීත තරගය. ඒ කියන්නේ ටින්කිරි ටින් එකක් දැන්වීමක් හැටියට තමයි ඒ වැඩසටහන කළේ. ආරියසේන මිල්ල විතානාරච්චි කියන නිෂ්පාදකතුමා තමයි වැඩසටහන මෙහෙව්වේ. මේ තරගයක් තිබුණා. මේ තරගෙට අපි වට දෙක තුනකින්ම ඉදිරිපත් වෙලා අන්තිමට තරඟ කළා මමයි වික්ටර් රත්නායකයි. තරඟ කළේ. මම දින්නා. මම එක වික්ටර් රත්නායක දෙක.
ඊට පස්සේ මොකද ඒකෙන් වෙන්නේ? පළවෙනි දිනපු එක්කිනාට හම්බ වෙනවා බොම්බායට යන්න අවස්ථාවක්. ටිකට් එකක් දෙනවා බොම්බායට යන්න. ඉතින් එතකොටත් පොඩ්ඩක් මොලේ තිබුණා මට ඉතින් මේ මොනවා හරි අදාගෙන දේවල් යන්න. ඉතින් මම තාත්තට කිව්වා අනේ තාත්තේ අපි මොන දකින්න බොම්බායක්ද අපිට බොම්බායක් අපි දන්නේ නැහැ. අපිට යන්න දන්නෙත් නැහැ. අපිට එහෙම එකක් නැහැ. අපි ගිහිල්ලා මේකට මේ යන වියදම මේ මහත්යලගෙන් ඉල්ලමු සල්ලි. එතකොට අපිට මොන හරි දෙයක් කරන්න පුළුවන් කියලා. ඒ ගමන තාත්තා කිව්වා ඉතින් ඔහොම දෙයිද බං අපි දන්නේ නැහැ කියන්න කියලා. ඒ තැනට ඒ ආයතනයට ගියා. ඔය මේ කොටුවේ මේ ඔරලෝසු කණුව ළඟ. ගිහලා ඉතින් මමම තමයි පැනලා කිව්වේ මහත්යලට. මාව අඳුරගත්තා ඉතින් තරගෙන් දිනලානේ මම. මං කිව්වා මේ මහත්තයා අපිට බොම්බායට යන්න අපි දන්නේ නැහැ. අපිට ඒක එපා. අපි හරි දුප්පත්. අපිට පුළුවන් නම් මේකට සල්ලි දෙන්න කිව්වා. ඒ ගමන කීයද සල්ලි දුන්නා මට ඇත්තටම ඒක තමයි මතක නැත්තේ. සල්ලි දුන්නා. කිසි දෙයක් ඒවම ඇහැව්වේ නැහැ. සල්ලි දුන්නා ඒගොල්ලෝ. ඒ ගමන ඉතින් හරි ආසයි තාත්තටයි මටයි. ඉතින් මං කිව්වා තාත්තා අපි දැන් මොන හරි හොඳට කමු. දැන් අපි එහෙම දේවල් කාලා නැහැ. ඒ ගමන අපි ඔය චතම් වීදියේ තියෙන තැනකින් මට හොඳට මතකයි එළවලු රොටියක් කාලා සරුවත් බිව්වා. ආසයි කටස් කාලා රයිස් කැට දාලා සරුවත් හදනවා. හොඳ සරුවත් එකක් බිව්වා. බීලා දැන් එන ගමන් තාත්තට මං කියනවා මොකද අපේ තාත්තා ටේලර්නේ. තාත්තා ඇඳුම් මාන්නේනේ. තාත්තා ඇඳුම් මදින්නේ මේ අඟුරු විස්තරිකේ. දැන් ඒවත් දැන් නැහැ. නේද දීපාල්? දැන් ඒවත් නැහැ. අඟුරු විස්තරිකේ අඟුරු අරන් එනවා සල්ලි වලට. ඉතින් චූටි උණ බම්බු කෑල්ලක් මෙහෙම තියාගෙන ඒ අඟුරු දාලා තාත්තා ඉතින් පිඹිනවා. ගින්දරෙන්ද. තාත්තගේ කොණ්ඩේ මුළුවේ ඔක්කොම මුළු ඇඟේම දුම් අර කුඩු යනවා. හරි දුකයි අපිට ඒක බලන්න. ඒකෙන් තමයි මදින්නේ කෝට් මේ සේල්ම දේවල් මදින්නේ. ඉතින් උකත් මට තිබුණා පොඩ්ඩක් ඔළුවේ මේව එකක්. මං කිව්වා තාත්තට මේ තාත්තේ අපි ඉස්තිරිකයක් ගමු කියලා. ඒ සල්ලි හම්බෙලානේ. ඉතින් තාත්තා කොඹට පිස්සුද මේ ගේ ලයිටුත් නැහැ කොහෙන් ඉස්තිරික ගන්නද කියලා. එයා අපි කො ලයිටුත් ගමු. ඉතින් ඒ සල්ලි වලින් ලයිට් ගත්තා. තාත්තට ඉස්තිරිකයක් ගත්තා. සුමාන දෙකකට හොඳට කණ්ඩ ගෙනාවා කෑම. මාළු අරම ගෙනාවා ඉතින් හොඳට කණ්ඩ ගෙනාවා. ඊට පස්සේ තාත්තට උණු වතුර බෝතලයක් ගත්තා. මොකද අම්මා තාත්තා අත්වැඩ කරද්දි රැට මේ තේ කෝප්පයක් හදලා තියෙනවා වහලා. ඉතින් තාත්තා රැ වෙනකම් වැඩ. ඉතින් අපි හොඳටම දන්නා මේ සීතල වෙච්ච තේ කෝප්පේ තමයි තාත්තා බොන්නේ. උණු වතුර බෝතලයක් ගන්න කිව්වා තාත්තට. උණු වතුර බෝතලයක් ගත්තා. අරගෙන ඉතින් ඔහොම ජීවිත ගමනක් අපි ආවා. ඉතින් හරිම දුක්ඛදායකයි. ඉතින් දැන් තාත්තා හයිඩ්‍රාමනි සමාගමෙන් තමයි මේ වැඩ කරේ. ඉතින් තාත්තා කෝට් මහලා ඉතුරු වෙන සමහර කෑලි හොඳ රෙදි ඒවා. ඉතින් වත්තේ අපේ කාශටි වත්තේ චූටි පුතාලා එහෙම ඉන්නවා. ඉතින් තාත්තා ඉතින් ඔයින් එකක් මහලා මොනවා හරි කලිසමක් මොනවා හරි වහලා මට තමයි කියන්නේ පුතේ අන්න අහවල් තැන අහවල් ඉන්නවා පොඩි එකෙක් එයාට මේ කලිසම හරියනවා. ඔයා ගිහිල්ලා කියන්නේ මේක විකුණගෙන එන්න. කියන්න මේ හොඳම රෙදි. මේ දාලා තියෙන බොත්තම් හොඳම බොත්තම්. මේ බකල් එකක් පෙන්ලා කියන මේ බකල් එක හොඳම බකල් එකක් කියලා කියන්නේ. කියලා යනවා. ඉතින් ගිහිල්ලා ඉතින් මම ඉතින් ඒ යන තැනට එනවා අපි ගෙට ගන්නෙත් නෑ ඇත්තටම. අපි ගත්තේ නෑ ගෙට ඒගොල්ලෝ. ඒ අය පස්සේ ඉතින් බොහොම හෙට්ටු කරලා අපි ඒක විකුණනවා. ඉතින් ගිහිල්ලා හරියට කියනවා මහත්තයා තාත්තා කිව්වා මේක මේ හොඳම රෙද්ද කියලා. හොඳම බකල් එකක් මේ දාලා තියෙන්නේ කියලා. උඹ කොහමද ළමයි ඔව දන්නේ කියලා කියනවා. ඒ උනාට කියනවා අපි තාත්තා කියන එකනේ. ඊළඟ සල්ලි මේව කරලා අරගෙන ඇවිල්ලා ඔන්න ඔහොම තමයි දුවේ පුතේ අපේ ජීවිත ගමන අපි ගෙනිච්චේ මේ විදියට. අපේ පවුලේ 9යි. අපි ඔක්කොමලා හොඳට ඉගෙන ගත්තා. සේරමල්ලා ඉගෙන ගත්තා අපි හොඳට.
මගේ ලොකුම අයියා කොටේන ශාන්ත බෙනඩික් ඉස්කෝලේට ගියේ. දැන් අද මම බොහොම අමාරුයි මට ඉංග්‍රීසි භාෂාව. මගේ අයියා හොඳ ඉංග්‍රීසිකාරයා. එයා ගියේ ඉස්කෝලෙත් එක්ක. මල්ලිලා දෙන්නෙකුයි එක නංගියෙකුයි ප්‍රින්ස් කොලෙජ් කියන කොලෙජ් එකට ගියේ කොටේනේ. කුමාර විද්‍යාලය කියලා කිව්වා. මමයි අක්කයි තව නංගි කෙනෙකුයි ගියේ ගුණානන්ද විද්‍යාලයට. ඒ තමයි අපි ඉගෙන ගත්තේ. හොඳ සිරිත් විරිත් ඉගෙනුවා, හොඳ පුරුදු ඉගෙනුවා, හොඳ ගුරුවරු හරියට අපිට සැලකුවා. හොඳට අපි ඉගෙන ගත්තා හැමෝම. ඉගෙනගෙන අපි පුළුවන් දේවල් වලින් අපි අපේ වැඩ ගෙනියන්න අපි සැලසුම් කරා හුඟක් දේවල්. ඇත්තටම හුඟක් අය අහනවා මේ මගේ ගීත කලාව මෙහෙම වෙනස් වුණේ ඇයි කියලා. ඇඳුම මෙහෙම වෙනස් වුණේ ඇයි කියලා අහනවා. ඔබ සරල වුණේ කොහොමද කියලා අහනවා. ඉතින් මේ ඇත්තටම අත්දැකීමෙන් අපි දැක්කේ. අපි දැක්කා පන්ති පරතරයක් දැක්කා. උස් පහත් ભેදයක් දැක්කා. ඛණ්ඩ නැති මිනිස්සු දැක්කා. ඒගොල්ලන්ට සලකන විදිය දැක්කා. උගත්කමට රැකියාවක් නැතිකම දැක්කා. උගතට හරියට සැලකුමක් නැති බව දැනගත්තා. මේ හුඟා දේවල් ඉගෙන ගත්තා. ඒ නිසා මගේ සරල ගී වැඩසටහන් වලට පවා මම හුඟක් දේවල් ඒ පිළිබඳව කියන්න ගත්තා. සින්දු කියන්න ගත්තා එහෙම. ඒ නිසා මම මේ දැක්ක දේ තමයි හුඟක් දේවල් වලින් කරේ. හුඟක් දේවල් ගෙනිච්චේ. ශ්‍රවණ ආරාධනා කියලා වැඩසටහනක් කරා. සත්‍ය ගීතය කියලා වැඩසටහනක් කළා. සත්‍ය ගීතෙන් කලේ ආදරේ පැති ගොඩාක් කතා කරා. ඒවත් අපි දැක්කා. ආදරේ බින්දෙන ඒවා. ළමයි ආදරේ කරලා ඔළුව නරක් වෙලා යම් අකටයුතු කරන අවස්ථා. එතකොට දෙමව්පියන් අතර තිබුණු මේ ප්‍රශ්න මේවා හුඟක් දැක්කා. දැකලා ඒ සත්‍ය ගීතය ආදරේ සුන්දරත්වය, ආදරේ වේදනාව, ආදරේ තියෙන කටුක බව මේ සියලු දේ එක්තැන් කරලා කියන්න ගත්තා සත්‍ය ගීතේ ප්‍රසංග. ඊට පස්සේ පවන කරා. පවන කරේ මරණය අතේ තියාගෙන කරේ. ඇත්තටම අපිට එහෙම බයක් තිබුණෙත් නෑ. ඇත්තටම අපි ගෙනිච්ච චින්තනයේ උඩ අපිට බයක් තිබුණේ නෑ. අපි පවන කරේ රටේම දැක්ක තරුණයින්ට තිබිච්ච අසහනෙ. දැන් පුතාලා ලොකු අධ්‍යාපනයක් දරලා මේ තැනට ඇවිල්ලා දැන් උතනින් එහාට පුතාලගේ අත්වැල් දෙන්න මේ ආයතනයක් ඉදිරිපත් වෙලා තියෙනවා. ඒ කාලේ එහෙම ඒවා හුඟක් අඩුයි. ඒ නිසා ඒගොල්ලන්ට තිබුණා වේදනාව. ඒගොල්ලන්ට තිබුණා පීඩනයක්. අවි අතර ගත්තේ ඒකයි. ඒගොල්ලන්ට තිබුණා ප්‍රශ්න ගොඩක්. ඒ නිසා අද පුතාලා එහෙම වෙන්නේ නැහැ. පුතාලට පුළුවන් හොඳ විදියට අඩිතාලමක් හදාගන්න හුඟක් දේවල් තියෙන නිසා. ඉතින් අපි පවන වගේ ප්‍රසංගයක් කරපු නිසා මම හිතන්නේ දේශපාලනේ නියලිච්ච අයත් බුද්ධිමත් පිරිසක්, රාජ්‍ය සේවකයනුත්, සිවිල් සමාජයත් ඒ ඔක්කොමලා ඇහැරලා බැලුවා මේ ගීතේ මොකද්ද මේ කියන්නේ කියලා. ගීතේ කියන්නේ මිනිත්තු 2යි 3යි. අපිට පුළුවන් වුණා දේවල් කියන්න. ඉතින් ඒ නිසා තමයි අද අපි මේ තත්ත්වයට ඇවිල්ලා අපිට පුළුවන් වෙලා තියෙන්නේ මෙහෙම හඬක් නගන්න. ඒක තමයි මම හිතන්නේ අපිට පුළුවන් වෙච්ච දේවල්. දැන් අපි වේලක් කෑවේ. අපිට තිබුණේ නෑ එහෙම දේවල්. වේලක් කෑවා. අපේ යාළුවෝ අපිට උදව් කරා. පන්සලේ හාමුදුරුවෝ උදව් කරා. අපේ කොටේනේ පල්ලි ස්වාමීලා උදව් කරා අපිට. ෆාදර්ස්ලා උදව් කරා. හුඟක් දේවල් අපි ලබා ගත්තා. ඒ නිසා මම හිතන්නේ අපි ජීවිතේ විශ්වවිද්‍යාලේ නොගියට ගොඩක් අත්දැකීම් ලබා ගත්තා. ඒ නිසා හුඟක් පුළුවන් වුණා දැන් අර කිව්වනේ මම මෙහෙම කැසට් කරා, මෙහෙම CD කරා එහෙම කියලා.
ඉතින් කැමති වුණා මම මේ දේවල් කරන්න. දැන් පුංචි වාක් සංවල ගියාම පොඩි ළමයින් අපේ පුංචි ඉංග්‍රීසි හොඩියක් අපිට තියෙනවා. හොඳ ඉංග්‍රීසි හොඩියක් තියෙනවා. අපිට සිංහල හොඩියක් නැහැ. ඉතින් දැන් ඕක කොහොමද කරන්න කියලා මහාචාර්ය සුනිල් ආරියරත්නත් එක්ක කතා කරලා සින්දුවෙන් හොඩියක් කරා. අකුරු 32ක් ඉගෙනුවා සින්දුවේ. ඊ ඌ ඒ ඕ ඊ ඌ ඒ ඕ कागज टाडन तादन पाबम यार लव साहाल අං අකුරු 32යි මේ සින්දු ඉගෙන ගත්තාම හොඩිය පුළුවන් අපිට පුළුවන් ඉතින් ගොඩක් දේවල් ඔය සංගත තැටින් කරා ළමයින්ට අපි අර දුවල පුතාලා ආවා අපේ ද්‍රවිඩ සමාජේ ආවම මට හරියට මතක් වුණා අපි පවන ප්‍රසංගය කරලා අපි ජීවිතේ බේරගන්න ඉන්දියාවට පැනලා ගියා. ඉන්දියාවේ වන්දනා නඩ අපිට කණ්ඩ බොණ්ඩ දුන්නා. උදව් කරා. හිඟන්න වගේ ගිහිලා හිටියා. අපි. එහෙදී දැන් නිකම් ඉන්න බැරි නිසා අඩයාර් කියන නගරේ මේ ජනගායනා ද්‍රවිඩ ජනගායනා ඉගෙනගෙන ආවා. එහෙම ඉන්න බෑනේ ඉගෙනගෙන ආවා. ඉගෙනගෙන ඇවිල්ලා මෙහි පුවත්පත් සාකච්ඡාවක් පවත්වලා ඒකේ අපි කිව්වා අපි මේ ද්‍රවිඩ සමාජයත් එක්ක අපි යාළු වෙන්න ඕනේ. අපි ඒගොල්ලන්ගේ භාෂාව ඉගෙන ගන්න ඕනේ. මේ මිත්‍රත්වය ඇති වෙන්න ඕනේ. මේ මිත්‍රත්වයේ මෙහෙම පළුදු වෙලා තියෙන්නේ මේ දේශපාලනය නිසා. ඒගොල්ලන්ට ඕන දේවල් ඒගොල්ලෝ කරලා ඒගොල්ලන්ගේ බලය රැක ගන්න නිසා මේ සාමූහික සමගියට වැටක් බැඳිලා තියෙනවා. ඒ නිසා මේක අවශ්‍යයි. ඒ නිසා දෙමළ ජනගී සංගත තැටියක්ම කළා. ඒ රන් සීනෝ කියලා දෙමළ සමාජයෙන් සම්මානයක් දුන්නා මට. කරා. ආරාරෝ දන්නවද පුතාලා නේද? ඉන්න අය. අරීරරෝ ආරාරෝ අරීරරෝ වචන අර්ථ මුකුත් කියන්න එපා. ඉදිරනේ වෙල්ලවඳ එන්නුයුරේ කන්නුරංග සන්දිරනේ වෙල්ලවඳ සඳනුමේ කන්නුරංග ආරාරෝ අරීරරෝ කියලා කිව්වා. ඉතින් මේකෙත් ඉතින් දෝෂෙ දැක්ක අපේ අය. වචන වැරදි කිව්වා. මෙහෙම කියන්නේ ඇයි කිව්වා. සිංහලේ ලකුණ නණ්ඩාමානි මේවා මොකටද කියන්නේ? අපි කිව්වා. අපිට ඕනේ කරන්න. මම හිතන්නේ අපි කාලෙන් කාලට අපි මේ ගීතෙන් අපි යමක් කළ යුතුම වෙනවා. අපි. මොකද ගීතය කියලා කියන්නේ ඊටාම මිනිසුන්ගේ හදවතට විඳින වැටෙන දේවල්. දැන් අපි අයන්න කියන්න ලොවටම ඇහෙන්න කියලා කිව්වා. ඒකේ අපි කිව්වේ අන්තිමට මේ ඔක්කොම හොරු අරන් යන්න පුළුවන්. කාසිපනම් හිටි හැටියේ සතුරුගෙන යති රහසේ පුතින් පතින් ලද දැනුමේ ධනය සදාකල් සුරකේ ඥානය වඩන්න කාලය ගෙවන්න එන්න මගේ මල්ලි එන්න මගේ නංගි කියලා කිව්වා. ඒකේ අපි කිව්වේ ඔක්කොම හොරු අරන් යන්න පුළුවන්. තමුන් ඉගෙන ගත්තදී ධනය ඒක හොරු අරන් යන්න බෑ. ඒ නිසා පුතාලා මේ අද ලබා ගත්තේ ඉහළම ධනය
ඉහළම ධනෙ ලබා ගත්තේ. අපි අපේ ජීවිත ගමන අපි මේ ගෙනාවේ උඟක් ස්ව උත්සාහයෙන් ගෙනාවේ. අපිට මේ ආයතන වගේ දේවල් උඟක් උදව් කරන්න හම්බුන්නේ නැහැ. මම ඒකයි කිව්වේ අපිට පන්සලේ හාමුදුරුවරු උදව් කරා කියලා. මට මතකයි එකපාරක් ඉස්කෝලේ පාසල් ඇඳුම් වලට රෙදි දුන්නා අපේ කොටේන පන්සලේ දීපදුත්තාරාමේ. පොලිමක් තිබුණා, දික්ක පොලිමක්. මායි අක්කයි ගිහින් පොලිමේ ඉඳලා අපේ ළඟට එනකොටම රෙදි ඉවරයි. පොලිමත් ඉවරයි, රෙදිත් ඉවරයි. හඬා වැටුණා අපි. හඬා වැටුණා. පස්සේ අපිට හාමුදුරුවෝ ඊතුරු ඔක්කොටම මේ දැන් ඔය දීපාල්ලා මේ ඔගොල්ලෝ දුන්නේ ඒ වගේ ඔක්කොම දුන්නා අපිට. ඉතින් අපි ඇත්තටම එහෙම අපි ආව ගමන ඊටම ශක්තිමත්. ඒ ආව ගමන ඊටම ශක්තිමත්. අපි දැන් ලুকু මුදලක් හම්බ කරලා නැතුණාට ඕගොල්ලෝ හම්බ කරලා තියෙනවා. ඕගොල්ලන්ව ඕන තැනක අපිට යන්න පුළුවන්. සත්ත පහක් අත නැතුව නුගේගොඩ මට සත්ත පහක් අතේ නැතුව යන්න පුළුවන්. ගිහිලා හොඳට මොනවා හරි අරගෙනත් එන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලෝ ඉන්නවා අපිට. ජනතාවක් අපි හම්බ කරලා තියෙනවා. මම හිතනවා ඒක තමයි අපි ඉතින් හුඟක් අය අහනවා. ඇයි මේ සුදු මාඳින්නේ? අපිට නෑ. නැහැ. ඉතින් මේවා අඳින්න ගත්තා. ඇයි ඔරලෝසු දාන්නේ නැත්තේ? ඇයි අරක දාන්නේ නැත්තේ? ඇයි ඕම අහනවා? ඉතින් මේ අපිට තිබුණු විදිහට අපි යන්දා. ඉතින් ඒ සරලකම එහෙම පුරුදු වුණා. දැන් බෑ. දැන් රත්තරන්ින් සාරියක් දෙනවා කිව්වත් බෑ. මේක තමයි සාරිය. ඉතින් ඕක තමයි ඒක තමයි මම හිතන්නේ අපේ පැවැත්ම එතනයි. අපේ ජීවිතයේ පැවැත්ම එතනයි. ඒ නිසා අපි සැලසුම් කරලා තියෙන විදියට අපිට මේ ජීවිතය ගෙනියන්න පුළුවන්. දැන් මට මතකයි ඉස්සර මේ අපේ වත්තේ කාශෙටි වත්තේ හරියට යනවා. කැම බීම යනවා, අරවා මේවා යනවා. අපි තාත්තගෙන් ඉගෙනගත්ත ගොඩක් දේවල් අපේ ජීවිත පාඩම්. ඉතින් යනවා සෞකංජිකාරයා යනවා, හැලපකාරයා යනවා, වඩේකාරයා යනවා. හරිම ආසයි. ඉතින් මොනවා කරන්න දිල්ලන්න බෑ. තාත්තගේ සතියේ පඩියටනේ ඔක්කොම තිබුණේ. ඉතින් කෙලින්ම තාත්තා කියන ඉල්ලන්න එපා කිසි දෙයක්. අද මට දෙන්න බෑ. කොච්චර හොඳද කියලා බලන්න. ආයි මට හොඳට මතක තිබුණු එක මේකක් තමයි අපේ ගේ ළඟ මේ තාත්තම ඔය ඇට විසි කරලා ගස් ලැබු ගහක් පැලවෙලා තිබුණා. ෂෝක් පාට ගස් ලැබු ගෙඩියක් ඇවිත් තිබුණා. කහ පාටට පුදුම ලස්සනක්. කොහෙන්ද අපිට ගස් ලැබු කන්න හම්බෙන්නේ? ඉතින් තාත්තට අපි කිව්වා ඉතින් ඔක්කොමලා මේක කඩාන් එන්න කියලා. ඉතින් තාත්තාත් ඉතින් අර චූටි ඉනිමගක් තියලා උඩට නැගලා බලලා අපි වඳුරු රැලක් වගේ අපි යන්න ඉන්නවා යට. තාත්තා මේක කඩා එනකම්. බැස්සා නිකන්. ඒක කුරුල්ලෝ ඉදලා. ඒක කුරුල්ලන්ට තියන්න. ඔන්න තාත්තා කියපු දේ. ඒ වෙලේ නම් අපිට හරියට තරහා ගියා. පස්සේ අපි ජීවිතේ දැනුවත් වෙලා අපේ වයස මෝරලා අපිටත් දරුවෝ ලැබිලා විවාහපත් වෙලා නොයෙකුත් අවස්ථාවල් වලදී අපිට ඔන්න තේරුණා ඔන්න තාත්තගෙන ධර්මයේ. දැන් තාත්තා හැමදාම අපිට බෙදලා දෙන බත් ටික විතරයි. ආයි බඩගිනුනත් ඉල්ලන්න බෑ. නැහැ දෙන්න. ඉතින් තාත්තා හැමදාම බත් කන්න කියලා බත් මිට මේ පිඟානේ අයිනේ තියෙනවා. අදටත් අපි පුරුදු වෙලා තියෙනවා ඒක. සත්‍යකුට දාන්න එකතු කරන්න තියෙන්නේ. අපිට අදටත් පුරුදුයි. ඉතින් මම ඇත්තටම මම පොඩ්ඩක්වත් සැලෙන්නේවත් ලැජ්ජාවෙන්නේවත් නෑ පුතේ දුවේ මගේ මේ ජීවිත කතාව කියන්නේ. මම ඒකෙන් ලබාගෙන තියෙන පන්නරය තාම වටින පන්නරයක් මම ලබාගෙන තියෙනවා. මොකද අපි පුතාලා දුවලා හොඳට තීතට ගන්න. අපි බොරුවක් කිව්වොත් බොරු 10ක් කියන්න ඕනේ ඒක හදන්න. ඒක හදන්න බොරු 10ක් කියන්න ඕනේ. 953 බුදු සාදු සින්දුව කිව්වා කියලා මට මතකයි. එතකොට මම 43 ඉපදුනා කියලා මට කියන්න මට හයියක් තියෙනවා. අපි ජීවත් වුණේ මෙහෙමයි කියලා කියන්න අපිට හයියක් තියෙනවා තවමත්.
මගේ තාත්තා ඇඳුම් මහන්නෙක් කියලා කියන්න මට හයියක් තියෙනවා. ඉතින් කොච්චර වටිනවද අපේ ජීවිතේ? මොනතරම් වටිනවද? එකම දුක අපේ හොඳ කාලේ මේවා බලන්න අපිට තාත්තා හිටියෙත් නෑ, අම්මා හිටියෙත් නෑ. ඒගොල්ලන්ට හොඳට සලකන්න අපිට බැරි වුණා. ඒගොල්ලෝ අසනීප වෙච්ච වෙලාවේ හොඳට බෙහෙත් දෙයිලා හොඳ තැනක නවත්තලා බලන්න අපිට බැරි වුණා. ඒ දුක අපේ මරණකම් අපේ තියෙයි. අපේ හොඳ හරිය බලන්න බැරි වුණා. නමුත් අඩිතාලම දැම්ම අපිට හොඳට. අඩිතාලම මේ ආකාරයට දැම්ම. ඉතින් මම ඊට එහාට කතා කරන්න යන්නේ මාව ප්‍රධාන අමුත්තෙක් හැටියට මෙහෙම ගෙනියන උගාක් තැන්වල මට ඇත්තටම මගේ දේ කතා කරගන්නත් බැරුව යනවා. මමම හිතනවා කොහොමද මම මෙහෙම මතුනේ මේ විදියට මේ නැටුම් අරන් ගිහිල්ලා බෙර ගාගෙන ගිහිල්ලා මෙහෙම එකතු වෙලා මේ වගේ සභාවකට ගෙනල්ලා මෙහෙම පිළි අරගෙන ඉන්න මේ දුන්නද මෙහෙම ජීවිතේ මෙහෙම වෙනස් කරාද? මගේ එයාෂිප් ගීත තරඟේ මම පළවෙනි වෙලා මම සල්ලි අරගෙන මෙහෙමයි කෙරුවේ කියලා පත්තරේ දැම්මාම වික්ටර් රත්නායකත් ජනප්‍රිය නෑ, මාත් ජනප්‍රිය නෑ ඒ කාලේ. වික්ටර් රත්නායක මට ලොකු ලියුමක් එවලා තිබුණා. එයා ලියුම මට තාම තියෙනවා ඒ ලියුම. එයා ලියලා එව්වේ මම දෙවෙනි වෙච්ච එකට හරිම කැමතියි. එයා ලියලා එව්වේමයි. මොකද එයා පළවෙනි වුණා නම් මට ඒක කරන්න හම්බෙන්නේ නෑනේ. එයා ඒකට මට ආශිර්වාදයක් කරා. ඉතින් හරිම සන්තෝෂයි. ඉතින් ඔබ හැමතෙම ස්තුතියි දීපාල්. ඔබත් ස්තුතියි අපේ අද්වානි මහත්තයාට මේ විස්තරය කියන්න. ඇත්තටම මම එකක් කියන්න ඕනේ. අපිට ඉංග්‍රීසි අධ්‍යාපනය උඟක් අඩුයි. අපිට හරි දුරයි ඒක. මොනියම් හේතුවකින් හෝ අපි මේ ගානට මතු වුණා ඇති. ඉතින් අපිට හුඟක් ඒවලදී අපිට සම්බන්ධතා පවත්වා ගන්න හුඟක් අපහසු වෙනවා. එතකොට අපිට දැන් අද්වානි මහත්තයාගේ හිත ඇතුලේ තිබුණේවා මම හොඳට වටහා ගත්තා. නමුත් මට ගොඩක් යාට කියන්න දේවල් බෑ. මම දන්නේ නැහැ කියන්න. ඉතින් නිකන් කඩුවෙන් බෙල්ල කපා ගන්න ඕනේ නෑ නේ. ඉතින් මම දීපාල්ට මේ ඉන්න අයට කව මේ මං කියන දේ කියලා දෙන්න කියලා. ඒකටත් මම ලැජ්ජ නැහැ. මම රට යනකොට මම කියනවා මට ඉන්ටර්ප්‍රිටර් කෙනෙක් දෙන්න. මට මේක කතා කරන්න තියෙනවා. ඉන්ටර්වියුස් තියෙනවා. මේ ඒගොල්ලන්ගේ BBC අරේමේ. ඉතින් අපිට බැරිදී අපිට කරන්න බෑනේ. කියන්න පුළුවන් එකක් කියන්න පුළුවන්. දැන් මගේ සියලු දේ අවසන් කරන්න යන්නේ මම මීට අවුරුදු 25කට ඉස්සෙල්ලා ළමයින්ට සින්දුවක් කිව්වා සරුංගලයක් මුල් කරගෙන අපේ රටේ අධ්‍යාපනයේ දරන දරුවන්ට. මම මේ පොඩි කොලයක ලියාගෙන නැත්නම් මට මේවා පාඩම්. ඒ වුණත් මේකේ වචනයක්වත් එහාට මෙහාට කිව්වොත් වැඩක් වෙන්නේ නැහැ. ඒ නිසා මම මේක කිව්වා. පුතේ මේක හොඳට අහගන්න. පුතාලා සේවය කරන්න ඕනේ අපේ රටට. අපේ රටට සේවය කරන්න ඕනේ. අගොල්ලෝ පිටරට යන්න ඕනේ, ජාත්‍යන්තර අත්දැකීම් ලබන්න ඕනේ. විවිධ භාෂාවන් ඉගෙන ගන්න ඕනේ. නමුත් අපේ රටට සේවය කරන්න ඕනේ. මෙහි හුස්ම අපිට ඕනේ. මෙහි සුවඳ අපිට ඕනේ. ඒ නිසා පුතාලා මෙහෙට උදව් කරන්න ඕනේ. ඒ වගේම තමයි අම්මා තාත්තා. ගුරුවරු. අම්මා තාත්තා ගුරුවරු. මම සින්දුවක් කිව්වා මිහි මණ්ඩලයේ අඳුරු කුසේ දියුල්පත අම්මා කියලා. මිහි මණ්ඩලයේ අඳුරු කුසේ දියුල්පත අම්මා අහස් තලෙන් මරු කතරට වහින වැස්ස අම්මා සඳ නැතිර සක්වල තරු එළිය කරන අම්මා උදාගිරෙන් ලොවට වඩින
ලහිරු මඬල අම්මා. පුතේ අම්මට උපමාවක් නැහැ. මේ සින්දුවේ උපමා ගොඩක් දෙනවා. ඉර හඳ තාරකා ගස් වැල් ගංගා ඇල දොල ලොකු උපමා ගොඩක් දෙන්නේ. උපමාවක් නැහැ අම්මට. අම්මට උපමාව අම්මාම විතරයි. තාත්තාට උපමාව තාත්තාම විතරයි. ඒ නිසා පුතාලා දුවලා මේ අද ගත්තු ශක්තියෙන් හයියෙන් අම්මා තාත්තව හොඳට බලන්න ඕනේ. ගුරුවරු හොඳට බලන්න ඕනේ. මාගරට් පෙරේරා ගුරුතුමී තාම මම සමරනවා. කරුණාරත්න අබේසේකර අයියා මම තාම සමරනවා. අමරදේව සර්ට මම අත් දෙක උස්සලා වඳිනවා. නැවත ජීවිතය දුන්නේ එයා අපිට. ඉඳා ඒවා හරිම අවශ්‍යයි. ඉතින් මං මේ ගීයේ මම කියන්නේ පුතාලට මේ අහලා බලන්න. මේ ගීයෙන් කියන දේ පුතාලා අපේ රටට සේවය කරන්න උත්සාහයක් දරන්න. මේක මම ගායනා කරේ මීට අවුරුදු 25කට උඩදී මහාචාර්ය සුනිල් ආරියරත්න මේකේ රචනාව හැදුවා. මේ තනුව නිර්මාණය කරේ මමමයි. සරුංගලේ වරල් සැලේ නිසංසලේ ගුවන් තලේ අපෙන් මිදී වෙන රටකද යන්න හදන්නේ උපන් බිමට වැඩිය තැනක් කොහෙද තියෙන්නේ සරුංගලේ බට පතුරින් නුඹ සැදුවේ අපේ ළමයි සරුංගලේ ලාටු උලා රැලි කිරුවේ අපේ ළමයි සරුංගලේ කොළ අලවා හැඩ කෙරුවේ අපේ ළමයි සරුංගලේ නුඹ ආසේ අපේ ළමයි තාම බිමයි සරුංගලේ නුඹ වෙනුවෙන් ගුටි කෑවේ අපේ ළමයි සරුංගලේ නූල් යොදා උඩ ඇරියේ අපේ ළමයි සරුංගලේ උඩ ගියදා මතක නැතේ අපේ ළමයි සරුංගලේ නුඹ වාගේ රට හැර යන අපේ ළමයි සරුංගලේ වරල් සැලේ නිසංසලේ ගුවන් තලේ අපෙන් මිදී වෙන රටකද යන්න හදන්නේ උපන් බිමට වැඩිය තැනක් කොහෙද තියෙන්නේ මගේ කතාව දැන් මෙතනින් අවසానයි මම හිතනවා මගේ ජීවිත කතාව තාම කෙටියෙන් මම මේ ටිකක් කිව්වේ ඒ තුලින් පුතාලට දුවලට යම් කිසි ආදර්ශයක් ලබා ගන්න පුළුවන් වුණා නම් මම ඒකට සන්තෝසයි මම අදත් ඉන්නේ තාම සැහැල්ලුවෙන් මට ඕන දෙයක් දැන් අත්හරින්න පුළුවන් මම හිතනවා ශ්‍රී ලංකාවේ පුරවැසි දිනියක් හැටියට මට කරන්න පුළුවන් මගේ විෂය පතෙන් යම් කිසි දෙයක් මම කෙරුවා කියලා. බොහොම ස්තුතියි.